मगे हूँ आहल तीबन प्रश्न आगता बटर ऐसी मेलिंग केवर कल चॉकलेट पाक कल ड्रीप के विद्यट हदान पुलवांगनाट विप क्रीम मेहमेतना हेवी क्रीम वलिंग केवर कल चॉकलेट वक्ल लसंट ड्रीप के विद्यट हदागन पुलवांद की प्रश्न गोडक आहल तीब इतिंग एक उत्तर अतमय मे के मम दूर दिखकट कालिंग हेदे वीडियो करप गोडाक देवाल तीयनवा पोड़ी पोड़ी अदहास का पुलवांगल ई थिंक मंग इतवा डिलीट कराने पुलवाम वेलावट इकेत करान मे हेम वीडियो एक बेंदला तीयनवा एक निशा कलीम वीडियो तो गोल्लो हिमीट वेलावती विदिट बला कलीम वीडियो बल विप क्रीम कोहमद हरियट बीट करगाने कोहमद चॉकलेट गनाशिक हरियट हदागाने एवागेम चॉकलेट केक हरियट हदागन विद्य सह रुलान ड्रेसिंग हदागन विद्य मम एक तीन अद वीडियो के मंगल पेन्ना विप क्रीम करलास अंत सैंडविच करला संपूर्ण करगाने कोहमद की मेतन मम चॉकलेट केक ग्राम पंसी तुना तमय बेक करगत्ते मे चॉकलेट केक सुपुरद विद्यट मगे रुलाकत करल हदब केक दें केक तुना खादला नीवेरला इट पास विप क्रीम बीट कर गता पेन मे विप क्रीम हेलिनी नेह वोट बीटला तीन मेतन माम विप क्रीम मिलीटर अटसिया बीट कर गता क्रीम हरियट हदागन विद्य कालीम वीडियो कटक मैं वीडियो करे नेह मम पुरुद विद्यट बटर नाइफ के तमय मे के निर्माण करे साधागत क्रीम मेके पुंचकोट सर मे विद्यट के अंदवल एक केक का ग्राम पंसी एक केक का उड़वेपुर कपलावल करला उड़ीन तीन इट पास मे विद्यट क्रीम टीका के करला सैंडविच कर गिथन दी विपिंग क्रीम ने सा वैडी रसाक ने है सीनी टिका काडू एन्ने कत करे बटर आइसिंग वागे नेवेने ने सा टिका वैडी पुरा धागत तो कमाने इतकोट रसाय कपागा स्ट्रॉबेरी टिका को तिकत करान माम मेके के हेदुए फादर्स डे दवसक दरुव दिन असेला एक रस बलान इतिंग गेदर टहादन केके के उना मे विधिर रस टहादल पिलिगेन हम गेदराय असतुटिन्ने अपि हेमतिस्सेम कराने आमुत्तांट तमय विशेषत्वयक दक्वान गेदर आयट निकम बेदला देनवा निकम हदला देनवा एहेम नैतुव मेहेम करहम एगोल्लोंट गोडा सतुटुई विशेषयेन अपि आदरे वैडियेन्म देन्नोन अपि ळंग इन्न आयट एयाला तमय अपिट हेमदाम दुक्कट सपट हेमदेटम ळंगिन्म इन्ने इतिन देन ए विदियट क्रीम एकेन कोटसक् तियला स्ट्रॉबेरी दाला इट पस्से आय ईळंग केक एकक् तियला आय क्रीम अतुरला आय स्ट्रॉबेरी टिकक् उडिन तियमु मे विद्यट केक तुनम सैंडविच करगान एक यानी लेयर्स तुना केक देखा मेदट वेन सैंडविच करगान उडम केक अभी स्ट्रॉबेरी एकतु कराने है क्रीम मेकें वितरक वहागानवा ओयालट दें वीडियो एक बालाद हिते ऐ शुगर सिरप एक पाविच करे नेत्ते कियला माम मितने दिहा दागते चॉकलेट केक मिसक स्पॉन्ज केक नेवी इति मगे केक सूपर सॉफ्ट निसा मटे एक तवा वेट करगान अवश्य नेह अणित शुगर सिरप हेम विलाय पाविच करह स्पॉन्ज केक गैटो एक हदन को तमय वेट करगान पाविच कराने मेतन दी विपिंग क्रीम मेकाय मे स्ट्रॉबेरी रसाय चॉकलेट केक तूनाम हम प्रमाण वकीला मट हितनवा पनी रसा तड़ीने ंट ओन मना पुलवा शुगर सिरप पाविच करना केक उडट क्रीम टीका कल्ला उडत कवर करगा बलान बटर ऐसिंग विपिंग क्रीम की अपे केक उड़ेलियला अपट कवर करगा अपहसावे हरम लेसी एक तमाय क्रीम मेक हरियट हदागे की दें मे विद्यट केक उड सह वाटे कवर कर गन बटर ऐसी वलदी वगे क्रम कोट करला आय देवी सर कोट करान अवश्य इक सर एम वेडिपुर क्रीम टीका इकत करला इक सर एम हट केक कवर कर गन ओयालट पुलवा क्रीम मेक केक पेन नोपिन गाल गना पुलवा एहमत लसन दें अभी मेकड़ चॉकलेट दिए कल वक्न
එතකොට ඒ රටාව පේන්න කේක් එක සුදුවට තිබ්බම තමයි ලස්සන. ඒ නිසා මම මුළු කේක් එකම ක්‍රීම් එකෙන් වහගෙන ඉන්නවා. දැන් ඔන්න ටිකක් නීට් කරගන්න. මොකද නැත්තම් අපි චොකලට් එක දිය කළා දානකොට කඩතුළු වගේ තියෙනවනේ. ඒක නිසා බටර් නයිෆ් එකෙන්ම චුට්ටක් නීට් කරගන්න. කේක් එක නීට් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ස්ක්‍රැප් එකක් අරගෙන එක එක රටා තියෙනවනේ කැමති විදිහට වටේ කේක් එක වටේ ලස්සන රටාවකට නිමා කරගන්න. ඉතින් මේ දේවල් අදහස් අරගෙන ඔගොල්ලෝ මීටත් වැඩිය හොඳට නීට් එකට කරන්න. මේ වීඩියෝ වලින් අදහස් ගන්න. ගොඩක් වෙලාවට මම ඔයාලට අරගෙන එන්නේ ගෙදරට හදපු කේක් වීඩියෝ කරලා. ඒක නිසා අදහස් අරගෙන ඊටත් වැඩිය හොඳට ඔයාලා හදන්න. ඔන්න දැන් මම ක්‍රීම් ටික පයිපින් බෑග් එකකට එකතු කරලා අරගත්තා. ඒ කියන්නේ කේක් එක ලස්සන කරගන්න. ඒ වගේම මිල්ක් චොක්ලට් ග්‍රෑම් 200කුත් ඩබල් බොයිල් ක්‍රමයට කිරි ටිකක් එකතු කරලා දිය කරගත්තා. මෙතනදී පාවිච්චි කරේ මිල්ක් චොක්ලට් ග්‍රෑම් 200 කිරි කෝප්ප කාලක් එකතු කරලා ඩබල් බොයිල් ක්‍රමයට තමයි දිය කරගෙන හදලා නිවලා තියෙන්නේ. මොකද විපින් ක්‍රීම් එකෙන් කවර් කරපු කේක් එකක් මතට රසණ තියෙන චොක්ලට් එකතු කරන්නේ නැහැ. ඔයාලා විප් ක්‍රීම් එකතු කරලා කේක් එක කවර් කරලා විනාඩි 15ක් 20ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න. ෆ්‍රිජ් එකේ තිබ්බට කමන්නේ. එතකොට වැඩි රසයි. විනාඩි 15කට විතර පස්සේ මෙන්න මේ දේවල් එකතු කරලත් කේක් එක අපි තව රස ගන්නවල ලස්සන කරමු. දිය කරගත්ත චොක්ලට්, ඒ වගේම චොක්ලට් කැලි ටිකක්, ස්ට්‍රෝබෙරි, කිවි, තව ඔයාලට පුළුවන් රෝස් කරලා කැබලි කරගත්ත කජු, ආමන්ඩ් හරි හේසල්නට් හරි පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට පයිපින් බෑග් එකක් වීදුරුව කරන්දවලා දිය කරගත්ත චොක්ලට් ටික එකට එකතු කරගන්න. අපි දිය කරගත්ත චොක්ලට් එක හොඳට නිමිලා තියෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ වගේ කේක් එක වටේටම වැක්කිරෙන විදියට පයිප් කරගන්න. මෙන්න මේ විදියට අඟලක විතර ගැප් එකක් තියලා පයිප් කරාම ලස්සනයි. ඒ වගේම ඔගොල්ලෝ චොක්ලට් එක ටිකක් ඝනට හදාගත්තාම ලස්සන ඩ්‍රිප් එකක් ගන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් මේ වැඩේ කරන්න චූටි හැන්දක් පාවිච්චි කරන්න. හැන්දෙන් ටික ටික ඔයගලන්ට මේ විදියට වටේ වැක්කිරෙන විදියට චොක්ලට් එක එකතු කරන්නත් පුළුවන්. අත හුරු නැති අයට පුළුවන් අර ඔයගොල්ලෝ සෝස් දාන බෝතල් තියෙන්නේ, අන්නේ බෝතලයක් පාවිච්චි කරලා මේ වැඩේ කරන්න. දැන් ඉතුරු චොක්ලට් එක මම මේ විදියට උඩට එකතු කරලා උඩත් කවර් කරගෙන ඉන්නවා. මොකද දිය කරගත්ත චොක්ලට් ටිකක් තියෙන නිසා. දැම්මම කේක් එක රස දැනෙනව නේද? මේ විදිහට දිය කරගත්ත චොක්ලට් ටික එකතු කරලා අපි ටික වෙලාව ෆ්‍රිජ් එකේ තියන්න ඕන. ෆ්‍රිජ් එකේ තියලා තමයි උඩ සරස ගන්න ඕන. ඒ කියන්නේ අපි ක්‍රීම් එකෙන් උඩ ලස්සන හැඩ කරගන්නවා නම් මේ චොක්ලට් එක හොඳට සෙට් වෙලා තියෙන්න ඕන. එහෙම නැත්නම් වෙන්නේ අපි එකතු කරන රටාව ලිස්සලා කේක් එකෙන් පහළට යන එක. දැන් ඔන්න චොක්ලට් එක ටිකක් සෙට් වෙලා දැන් මම අර පයිපින් බෑග් එකට වෙන් කරගත්ත ක්‍රීම් එකෙන් තමයි මේ විදියට රෝසමල් ටිකක් එකතු කරන්නේ. මම මේ රෝසමල් පයිප් කරන්නේ 1mm නොසල් එකේ. ඒ කියන්නේ ලොකු නොසල් එකේ. ඉතින් ඔයාලා ළඟ තියෙන නොසල් එකක් පාවිච්චි කරලා මේ අදහස් අරගෙන ලස්සන රටාවකට කේක් එක නිම කරගන්න. ඊට පස්සේ රෝස් කරලා කැබලි කරගත්ත හේසල් නට් එක මම මෙහෙම උඩින් එකතු කරනවා වැඩි රසට. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් කේක් එකේ ධාර දිගටත් මේ විදියට හේසල් නට් ටිකක් එකතු කරන්න. හේසල් නට් නැති අයට කජු රෝස් කරලා ගන්නත් පුළුවන්. කේක් එක මැදට ස්ට්‍රෝබෙරි එකතු කරානේ. ඒ වගේම කේක් එකේ ලස්සනට මෙන්න මේ විදියට ස්ට්‍රෝබෙරි ටිකක් කපලා උඩිනුත් එකතු කරමු. ඒ වගේම ඔයාලා ළඟ තියෙන චොක්ලට් කැලි ටිකකුත් එකතු කරලා කේක් එක ලස්සනට නිම කරගමු. අද වීඩියෝ එකත් ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා හැඟෙනවා. ඔයාලගේ අදහස් අනිවාර්යෙන් මට ලියන්න. මම ඒව සතුටින් කියවනවා. ඔයාලගේ ලයික්ස් වලට, කමෙන්ට්ස් වලට, ෂෙයා කරනවට හැම දෙයකටම බොහොම ස්තුතියි. ඉක්මනින්ම ආයේ ඔයාලට ප්‍රයෝජනවත් වෙයි හැඟෙන වීඩියෝ එකක් අරගෙන ඔයාලා බලන්න ඉන්නම්. නිවාඩු වෙලාවට මම එකතු කරලා තියෙන Zoom class වීඩියෝත් බලන්න. අලුත් අවුරුදු ළඟ නිසා කැවිලි වීඩියෝත් බලන්න. ඔයාලා හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න.
හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.